අයිබෝවන් අදත් ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රස කෑම YouTube channel එකට. අද මම හිතුවා මම ඔයගලන්ට මම සාමාන්‍යයෙන් ගෙදර හදන විදිහේ කොහොමද මම කහබතක් හදන්නේ කියන පිළිවෙලට කහබතක් හදන විදිය ඔයගලන්ට කියලා දෙන්න. මේක හරිම රසයි, හරිම සුවඳක් එනවා මේ බතේ. මම පාවිච්චි කරන්නේ සාමාන්‍ය මේ කහබත් හදන්න සම්ප්‍රදායික විදිහට පාවිච්චි කරන්නේ කීරි සම්බා. හැබැයි මම ගාව තියෙන්නේ බාස්මති. ඒක මම හැමදේම ඔයගලන්ට හැම විස්තර කරන්නම් කොහොමද මේක හදාගන්නේ කියලා. අවශ්‍ය දේවල් ටික මම මෙතන ලෑස්ති කරගෙන තියෙනවා. ඔයගොල්ලෝ හැමෝම දන්නවා වගේ මම පොල් කිරි පාවිච්චි කරනවා මේ කහබත හදාගන්න. ඊට පස්සේ මම මෙතන බාස්මති හොඳට හොදලා වතුර මේ පිරිසිදු වතුර පෙරන විදිහට පෙරනකම් හොඳට හොදලා ගත්තු බාස්මති හාල් කෝප්ප දෙකක් තියෙනවා. හරියටම කෝප්ප දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙතන පොල් කිරි කෝප්ප මේ කිරි සාමාන්‍යයෙන් මේ ගොඩාක් මිටි කිරිමත් නෙමෙයි සාමාන්‍ය දිය කිරි වලට මිටි කිරි මිශ්‍ර කරලා පාවිච්චි කරලා තියෙන්නේ. ඔයගොල්ලෝගේ රස විදියට පොල් කිරි වල ඝනත්වය ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මම ලුණු පාවිච්චි කරලා තියෙනවා. ලුණු මෙතන මගේ මේ ඊසියේ ලුණු තේ හැන්දක් තියෙනවා. කහ තේ හැන්දි එකමාරක් තියෙනවා. ඒ වගේම කරදමුමු කරාමු නැටි සාමාන්‍යයෙන් කරදමුමු පහකුයි කරාමු නැටි පහක පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම කුරුඳු කෑල්ලක්, ලොකු කුරුඳු කෑල්ල, ඒ වගේම රාම්පේ. මම ගාව අමු රාම්පේ නෑ. ඔයගලන්ට අමු රාම්පේ තියෙනවා. ඒක ගොඩක් සුවඳ ලොකු වෙනසක් තේරෙයි. මං ගාව තියෙන වේලිච්ච රාම්පේ. එනට අමු රාම්පේ තියෙනවා නම් ඔයගොල්ලෝ අමු රාම්පේ පාවිච්චි කරන්න. රාම්පේ කෑලි 4-5ක් විතර මේකේ සාමාන්‍යයෙන් කපපු දිගේව 4-5ක් විතර කපලා පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම කරපිංච ඉත්තක අමු කරපිංච පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මං හොඳට මින්ස් කරපු සුදු ලුණු බික් 4-5ක්. ඒ වගේම මෙතන ලුණු සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයේ ලුණු ගෙඩි භාගයක ලුණු කපලා අරන් තියෙනවා. ඒ වගේම මෙතන ගී අරන් තියෙනවා. ගී මේස හැඳි 4ක් අරගෙන තියෙනවා. ඒ වගේම බටර් තේ හැන්දක්. ඊට පස්සේ මම මේක ගානිෂ් කරන්න පාවිච්චි කරනවා බැදපු golden brown වෙනකම් බැදපු ලුණු, හීනෙට කපවගත්ත ලුණු, ඒ වගේම කජු පොඩ්ඩක් බැදගත්තු කජු, ඒ වගේම මුද්‍රක් පළම්. ඊට පස්සේ මම මේක ඇත්තටම පාවිච්චි කරන මේක විශේෂයක් තමයි මේක පාවිච්චි මේ හදන්නේ මම මේ රයිස් කුකර් එකේ. හැමදේම අපි කරන්නේ රයිස් කුකර් එකේ. එහෙනම් ඔයගලන්ට කාලය ඉතුරු වෙනවා මේ විදිහට කරාම. හොඳට බලන් ඉන්න මම ඔයගලන්ට විස්තර කරන්න කොහොමද හදන්නේ කියලා. මම මුලින්ම කරන්නේ මගේ රයිස් කුකර් එක ඔන් කරනවා. මේකේ ස්ටාර්ට් බටන් එක ඔන් කරලා මම මෙතන කීපයක් තියෙනවා මට මේ ඔප්ෂන්ස් මෙතන white rice hot cereal, ඒ වගේම whole grain, ඒ වගේම red rice, quick rice කියලා. මම මේකේ දාන්නේ white rice කියන එක. ඒක සාමාන්‍ය විනාඩි 45ක් යනවා හැදෙන්න. මම ලිප ඔන් කරනවා. white rice කියන එක දාලා ලිප ඔන් කරනවා. දැන් මේක යනවා විනාඩි 45ක්. මෙතන විනාඩි 45ක්. ඊට පස්සේ මම දැන් මේ රයිස් කුකර් එක පොඩ්ඩක් රත් වෙන්න තියනවා. චුට්ටක් රත් වුණාම අපි මේකට ගී එකතු කරනවා. ගී එකතු කරලා ගී ටික රත් වුණාම අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික අපි අමු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මේකට පාවිච්චි කරනවා. හොඳට මතක තියාගන්න මේ බාස්මති හාල් මේ ගොඩක් පෙඟෙන්න ගොඩක් හොඳට හොදලා මේකේ වතුර පෙරෙන්න අරින්න ඕන. වතුර පෙරෙන්න ඇල්ලලා මේ වගේ පේපර් ටවල්ස් වලින් පොඩ්ඩක් මේ දාලා තියන්න. ඒතර වතුර යට හිඳිලා වතුර උරා ගන්නවා පේපර් ටවල්ස් වල. නැත්නම් මේ බත එක කැකුළු හාල් බතක් මේක පෙඟෙන්න බලලා මෙරි වෙන්න බලා. ඒක නිසා ඒ ගැන පොඩ්ඩක් මතක තියාගන්න. හොඳට වතුර පෙරන්න මේ බාස්මති හාල් එකේ. විනාඩි 2-3ක් යනවා මේක රත් වෙන්න. මම රත් වුණාම ඔයගලන්ට කියන්න අනිත් මොනවාද මම දාන ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා. දැන් ඔන්න මගේ ලිප විනාඩි 3ක් ගියහම හොඳට රත් වෙලා තියෙන්නේ. මම මේකට එකතු කරනවා මේ මගේ ගිතෙල් මේ සැඳි
ඔයගලන්ට පේනවා ඇති ගිතෙල් ටික දැන් හොඳට රත් වීගෙන මේ දිය වීගෙන යන්නේ ගිතෙල්. දැන් ඔයගලන්ට පේනවා ඇති මගේ ගිතෙල් ටික ඔක්කොම දැන් රත් වෙලා තියෙනවා. විනාඩි දෙකක් විතර ඉඩ අරින්න තෙල් ටික හොඳට චුට්ට රත් වෙන්න. සාමාන්‍ය රයිස් කුකර් එකේ ඔයගලන්ගේ මේ පාවිච්චි කරද්දී පොඩ්ඩක් ඉපේ වගේ ඉක්මනට රත් වෙන්න. එහෙනම් විනාඩි දෙකක් විතර ඉඩ අරින්න ඔයාලා දාපු ගිතෙල් එක චුට්ට රත් වෙන්න. දැන් අපේ ගිතෙල් ටික රත් වෙලා තියෙන සුවඳක් එනවා. මම මේකට මගේ ලුණු ටික දානවා. ටික හිමීට මේකේ බැද්දෙනවා. ඊට පස්සේ අපි දානවා මේකේ මේ මොනවාද අපේ සුදු ලුණු ටික. සුදු ලුණු බික් 4-5. දැන් මේකේ පොඩ්ඩක් බැදීගෙන සුවඳෙද්දී අපි මේකට එකතු කරනවා මේ අනිත් අපේ ඉන්ග්‍රීඩියන්ට් ටික මම ඔයාලට කියන්නම්. විනාඩි 5ක් විතර තියන්න මේක. එතකොට මේක බැදෙන්න පටන් ගන්නවා. දැන් ඔයාලා මම මේක විනාඩි 45ට දැන් මේ white rice කියන option එක select කරලා ඊට පස්සේ මම තෙල් රත් වීගෙන එද්දී දැන් මම මේකට ලුණු මම කපාපු ලුණුයි හිණියට කපාගත්ත ලුණුයි garlic කපාගත්තු ගාලිකුයි දැන් තියෙන්නේ මේකේ විනාඩි 33. ඒ කියන්නේ විනාඩි දැන් 10ක් විතර ගිහිල්ලා තියෙන්නේ. 10ක් 12ක් විතර ගිහිල්ලා තියෙන්නේ. මේ තෙල් එකේ තියෙන ලුණුයි සුදු ලුණු ඔක්කොම දැන් බැදීගෙන එනවා. දැන් හොඳ සුවඳකුත් එනවා. දැන් මේ වෙලාවේ මම මේකට එකතු කරනවා තව ඉන්ග්‍රීඩියන්ට් ටිකක්. ඒවා තමයි මගේ කරපිංචා මුලින් අපි ඉද කරනවා මේ කුරුඳු කෑල්ල සහ කරඳ මුංගු කරාමු නැටි. ඊට පස්සේ ඒක පොඩ්ඩක් විනාඩියක් විතර තියන්න. ඊට පස්සේ අපි එකතු කරමු අපේ රම්පේ කරපිංචා. දැන් රම්පේ කරපිංචා වල සුවඳ එද්දී අපි එකට එකතු කරන්න ඕන අපේ කහ සහ ලුණු. විනාඩියක් දෙකක් විතර බැදෙන්න ඉඩ අරින්න රම්පේ කරපිංචා. දැන් ඔයගලන්ට පේනවා ඇති මගේ රයිස් කුකර් එක දැන් හොඳට කරපිංචාත් බැදීගෙන ඉන්නේ. මම මේ වෙලාවේ කියන්නම් මගේ රයිස් කුකර් එකේ තියෙන්නේ මිනිත්තු 25යි. අපි මිනිත්තු 45න් පටන් ගත්තේ. දැන් විනාඩි 20ක් ගිහිල්ලා දැන් මගේ කරපිංචා රම්පේ ඒ වගේම කරදමු කරාමු නැටි ඔක්කොම මේ බැදිලා තියෙන්නේ. දැන් මම කරන්නේ මේකට දානවා මගේ කහ ටික දානවා. කහ ටික දාලා අපි ගොඩක් වෙලා බදින්නේ නැහැ. කහ කුඩු නිසා ගොඩක්ම බදින්නේ නැහැ. කහ ටික දාපු ගමන් අපි පොඩ්ඩක් කලවම් කරලා හැන්දෙන් අපි මේකට අපේ හාල් ටික දානවා. හාල් ටික දැම්මා. දැන් අපි මේ හාල් ටික විනාඩි 5ක් විතර අපි මේ තෙල් එකේම බැද ගන්න.
පොඩ්ඩක් මම පොඩ්ඩක් ඔයගලන්ට පෙන්නන්න කැමරා එක ලං කරලා කොහොමද මේකේ පෙනුම කියලා. මෙන්න මේ වගේ තමයි දැන් තියෙන්නේ. දැන් පොඩ්ඩක් අපි හාල් ටික බැද ගන්න විනාඩි 5ක් විතර යනකම්. දැන් ඔයගලන්ට මේ වෙලාවේ අපේ ලුණු තේ හැඳ එකතු කරන්න පුළුවන්. ලුණු මම අපව මතක් කරන ඔයගලන්ට අවශ්‍ය විදිහට ලුණු ගන්න. ලුණු තේ හැඳක් මම මේකට පාවිච්චි කරන්නේ ඔයාලා ලුණු රස අනුව පස්සේ අපි කිරි හැම දාලා පත් එකේ රස බලලා අනුව ඔයගලන්ට තව ලුණු එකතු කරන්න පුළුවන් ඔයගලන්ගේ පදමට. තාම මේක පොඩ්ඩක් හොඳට බැදෙන්න මම මේ වෙලාවේ තමයි එකතු කරන්නේ මගේ බටර් තේ හැඳ. මේක මිනිත්තු 20ක් විතර වුණාම අපි ආපහු ඇවිල්ලා බලලා මේ කොයි වගේ තත්ත්වය කියලා හොඳට බලන්න ඕන. ඒ වගේම මේක කූරු ගන්න ඕන. එතකොට තමයි ලස්සනට ෆ්ලෆි විදියට මේ රයිස් එක මේ කහබත හැදෙන්නේ. අපි ඒකත් බලමු. තව විනාඩි 20කින් මම එන්න ඔයගලන්ට පෙන්නන්න කොහොමද මේක හැදිලා තියෙන්නේ. ඒ වගේම ලුණු රස මේ වෙලාවේ බලන්න පුළුවන්. තව දෙයක් අමතක වුණා. අපි මේ වෙලාවේ පොඩ්ඩක් මේ බත් එකේ රස පොඩ්ඩක් බලමු. කොහොමද ලුණු රස කියලා. මට හිතෙනවා දැන් ලුණු ඇති කියලා ලුණු රස ඇත්තේ නැන්ද කියලා. ඉතින් මම ආයි ලුණු දාන්න යන්නේ නැහැ මේකට. මේක මම දැන් හැදෙන්න ඉඩ අරිනවා. විනාඩි 20කින් මම ආයෙත් එනවා බලන්න කොහොමද කියලා. ඒ වගේම මම කුරකුත් අරන් එනවා මේක කුරු ගාලා බලන්න මේ බත් එක මේ කුරු ගාපුවම තමයි ලස්සනට මේ බලන්න පුළුවන් බත් එකේ මේ හොඳ ලස්සනට හැදිලාද කියලා. කොලම් හම්බෙන්නේ නම් මේක විනාඩි 20කින්. හරි. දැන් මම විනාඩි 20කින් ආයෙ ඔයගොල්ලන්ට පෙන්නන්නේ. මම මෙතන පෙන්නන්නේ විනාඩි 24. මොකද මම මේක දැම්මේ විනාඩි 45න්. දැන් තියෙන විනාඩි 24ක්. ඒ කියන්නේ දැන් විනාඩි 22ක් විතර ගිහිල්ලා තියෙන්නේ. දැන් මම බලන්නම් මෙන්න බත් එකේ ස්වරූපය දැන්. ඒක හොඳටම ඉද්දෙනවා දැන්. තාම වතුර හිඳිලා නැහැ. වතුර දැන් බත් එකේ ගානට ඇවිල්ලා තියෙන්නේ. මම පොඩ්ඩක් කූරු ගන්නවා මේක. කූරු ගාලා අපව අපි ඒ විදිහටම අපව බත් එක වහලා තව විනාඩි 15කින් අපි බලමු කොහොමද මේ විදිහ කියලා බත් එකේ වතුර හිඳිලාද මේ බත් එක ඉදිලාද කියලා. එහෙනම් තව විනාඩි 15කින් විතර මම ඔයගොල්ලෝ හම්බෙන්න ආපහු එන්න. දැන් විනාඩි 5ක් ගිහිල්ලා තියෙන්නේ. දැන් බත් එක හොඳටම හිඳිලා තියෙන්නේ. දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේක මේ මගේ බෝල් එක දාලා කොහොමද අපි සර්ව් කරන්නේ කියලා. දැන් මම නම් සාමාන්‍යයෙන් මේ කරපිංචා එහෙම ඕනනම් ඔයගලන්ට ඒකට ඇඩ් කරන්න පුළුවන් ඩෙකොරේට් කරන්න. මම පුළුවන් තරම් මේ බත් ටික අරගෙන මොකද අපි ගානිෂ් කරන්න ඒවා පාවිච්චි කරන නිසා මේ කරපිංචා එහෙම විශේෂයෙන්ම රාම්පේ වගේ දේවල් බත් එකෙන් අයින් කරගන්නවා. කරාමුනටි ඒ වගේම කරද මුංගු බලන්න කොළො අමුත් එකට සර්ව් කරද්ද ඒවා අයින් කරගෙන දෙන්න.
දැන් මම මේක ඔයගලන්ට සරසලා පෙන්නන්න කොහොමද කියලා. මෙතන අපි හොඳට රන්නවන පාට වෙනකම් බෙදගත්ත ලුණු ටික මේකට අතුරනවා. ඒ වගේම කජු ඒ වගේම මුද්‍රා පළක්. මේක තමයි අපේ බත් එක, කහ බත් එක. හදලා බලන්න හරිම රසයි. ඒ වගේම හරිම ලස්සනයි. ලොකුම ගොඩක් හොඳ සුවඳකුත් එනවා මේ බත් එකෙන්. අනිවාර්යෙන් මේ වගේ දෙයක් මේ වගේ බත් එකකට ගැලපෙන්නේ බටු මෝජුවක්, පරිප්පු එකක්, ඒ වගේම මිරිසට හදපු මාළු, ඒ වගේ දේවල්, ඒ වගේම මැලේ අච්චාරුවක්, ඒ වගේ දේවල් මේකට ගැලපෙනවා. හදලා බලන්න ඕගොල්ලෝ, හදලා බලලා මට රස කියන්න. ඒ වගේම කමෙන්ට් කරන්න ඔයගොල්ලන් මොන හරි ප්‍රශ්න තියෙනවා නම්. ඔයගොල්ලෝ මම දාන රෙසිපිස් වලට කැමති නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලෝ හැමෝටම බොහොම ස්තුතියි. ඊළඟ දවසෙත් මේ වගේ රෙසිපි එකක් අරගෙන මම ඔයගොල්ලෝ හැමෝට එන්නම්. අයබෝවන්.